දැන් ඔක්කොම ප්‍රෙෂර් එක ඔයාගේ කරේ තමා තියෙන්නේ, බයයිද? නෑ සුසු. ආ? ඔයා මේ ඔයා ගැහුවේ නැත්නම් ගාන්න වෙන්නේ නෑ. බල්ලා ගාවා අර අර හරිය ගල් හොඳේ. යටින් ඇවිල්ලා අරුත් අවුට් උනේ. ඈ? ඔව් ඔව්. වමත් පිටිකරුවා සූදානම්. මේ ස්විච් හිට් එකක් ගහන් මෙතනින් ළඟයි. ආරම්භක පන්දුව පිළිගන්නට දකුණු අතින් පද වේග පන්දුව යවන සීමාවේ සිට ඔව්. වැදුනා නම් හයයි ඈ. වැදුන්නේ නෑ, ළඟින් ගියෙත් නෑ. විට ලකුණක් ලබා ගන්නට අවකාශයක් ඉඩහසරක් ලබා දෙන්නේ නෑ දාපර හිතවතුනි. කදිම ගණයේ පන්දුවක් යොමු කරන විට තාමත් ලකුණු සංඛ්‍යාව රැඳ නෑ ඒක හයයි, ගලේ වැදුනා. 36යි දාපර ක්‍රීඩාලු හිතවතුනි. ගලේ වැදුනා 76යි හොඳේ. 36යි. ඔව්. වයිඩ් නෑ නේ, වයිඩ් නෑ. දැන් උඹට අරුන් ඔක්කොම බයිනවා හොඳේ. බෝල දෙකක් කෑවා කියන්නේ ඉතින් ඉවරයි. දක්නට ලැබෙන්නේ. අරුන් ඔක්කොම උඹට තමයි කියන්නේ. ලකුණු පුර ලකුණු 36යි. අර වයිට් අයම උඹට බයින්න බලාගෙන ඉන්නේ හොඳේ. බෝලේ අවුල්ද? බෝලේ අවුල්ද? සිවණ පන්දුවාරයේ වෙනක පන්දුව ක්‍රියාත්මක කරන්න. මං නම් කියන්නේ ඉස්සරහට පැනලා ගහපන් ක්‍රිෂ්ණා. එතකොට බෝලේ යටට යන්න පුළුවන්. වමත් පිටිකරුවා. එක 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 no hurry, no hurry, no hurry, no hurry. එක් සිටවන්නට ගමන් කරන විට එක් ලකුණක් පැති. උඹ ගහපන් මල්ලි පාරවල් තුනක්. ඔබ ලකුණක් සමග දැන් ලකුණු අරු ගාල එකෙක් නෙමෙයි බං, වැඩක් නෑ අපරාධ උඹට සිංගල් එකක් දාලා ගන්න තිබ්බේ පළවෙනි බෝලේ. වැඩි කර ගන්නා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 37 දකුණත් පිටිකරුවා. ක්‍රිෂ්ණා කොහොම හරි දෙක දුවලා මුට පැත්ත දිහා හොඳේ. සැහැල්ලු පන්දු ක්‍රීඩාවට මෙන්ම වොලිබෝල් ක්‍රීඩාවට අපූර්වතම දක්ෂතා ඇති මේ ආයේ ක්‍රිෂ්ණා මේ පැත්තට යනවලු අතට ගැහුවත්. කැපී පෙනෙන තුන්ඉරියව් දක්වන ක්‍රීඩකයෙක් දාපර හිතවත් දකුණු අතින් මද වේග පන්දු යවනවා මීළඟ පන්දුව ක්‍රියාත්මක කරනවා පන්දු පහර එල්ල කරනවා උඩ පන්දුවක් ලෙස ඇදී යනවා. මිලියනයක් වීව්ස් එක නෑ. මිලියනය බ්‍රේක් කර කර යනවා කැච් එකට බලද්දි. බ්‍රේක් කර කර යනවා බලද්දි බෝලේ..